ඉතින් වෙනද වගේම ඔයාලව අදත් ගොඩක් ආදරෙන් පිළිගන්නවා. වෙනද වගේම වැඩත් එක්ක ගෙවුණ ලස්සන දවසක්. උදේම උයලා ඉවර වෙලා හස්බන්ඩ්ගේ මගේ ටී එක හදාගන්නවා. ක්ලොත් ෂොප් එකට ගියාට පස්සේ මගේ චූටි කිචන් එක මුළුමනින්ම අස් කරගන්නවා. ඊට පස්සේ යමු බුදු පහන තියන්න. උදාගිරි ප්‍රභා කෙළුම් නැගී ගලා හැලේ තුෂාරයෙන් පිරී. ඔන්න ඉතින් වැඩ ටික ඉවර වෙනකොටම චූටියත් ඇහැරුණා. දැන් තමයි ඉතින් මම රූම් එක අස් කරගන්නේ. අද ඉතින් චූටියාගේ වැඩකට පොඩ්ඩක් එළියට යනවා. අද තමයි එයාගේ මේ මාසෙට බර කිරන්න තියෙන දවස. ඉතින් ඒ වැඩේට යන්න ඕන නිසා මම ඉක්මනට එයාට කවලා වොෂ් කරගන්නවා. ඊට පස්සේ මුළු ගේම අස් කරලා අතු ගා ගන්නවා. ගෙදර ළඟම තියෙන නර්සරි එකට මිස් බර කිරන්න එන හින්දා අපට ඉතින් පහසුයි. ගිහින් ආපු ගමන්ම චූටියා නිදාගත්තා. යමු ඒ අතරේ මාත් එක්ක චූටි වැඩ ටිකක් කරන්න. ටිකත් ඉක්මනට ඉවර කරලා මම ඉක්මනින් ආවේ වොෂ් එකක් දාගන්න. සාමාන්‍ය දවසක උදේ වරුවක් ගෙවුනේ ඔන්න ඔය විදිහටයි. ඉතින් අදට ගිහින් එන්නම්. තවත් ලස්සන දවස් වලින් ඉස්සරහට හම්බෙමු.